හරි අදන දුවේ පුතේ අද අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ Tkinter ආශ්‍රිතව check box එකක් නිර්මාණය කරගන්නේ කොහොමද නැත්නම් check button එකක් නිර්මාණය කරගන්නේ කොහොමද කියන එක. එතකොට අපි සාමාන්‍යයෙන් දන්නවා අපිට ෆෝම් එකක් එහෙම නිර්මාණය කරගෙන යද්දී අපිට සාමාන්‍යයෙන් accept agreement එකක් වගේ එකක් select කරගන්න ඕන නම් අපිට අවශ්‍ය වෙනවා check box එකක්. අපි සාමාන්‍යයෙන් in generally කතා කරන දෙයක් අපිට ෆෝම් එකකදී නැත්නම් අපිට මොකක් හරි දෙයක් select කරගන්න අවශ්‍ය නම් අන්න ඔය වගේ category එකකදී අපිට අවශ්‍ය වෙනවා check button එකක් නිර්මාණය කරගන්න. එතකොට අපි අද බලනවා මේ වීඩියෝ එකේදී Tkinter වලට අදාළව කොහොමද check box එකක් නිර්මාණය කරගන්නේ කියන එක. එහෙනම් අපි කලින් වීඩියෝ එකේ කතා කරා වගේම අපේ ප්‍රධාන ටාස්ක් එක තමයි Tkinter කියන එක නැත්නම් Tkinter මොඩියුල් එක අපි ඉම්පෝට් කරගන්න අවශ්‍යයි. ඊට පස්සේ අපි කරන්න ඕන දේ ඔයාලට මතක ඇති අපි Windows ටික රිට්‍රීව් කරගන්න යන්නේ. එතකොට මේක ඇවිල්ලා ඇත්තටම මගේ check box button එක නැත්නම් අපි check button හරි නැත්නම් අපි check box කියලා දාමු check box button කියලා දාමු. එතකොට අපි මේකෙන් බලාපොරොත්තු වෙන check box එක නිර්මාණය කරගන්න එක. එතකොට title එක විතර දෙනවා මම check box button එක කියන එක. එතකොට ඔයා මේ වීඩියෝ එක පළවෙනි පාට නම් බලන්නේ පළවෙනි වීඩියෝ එක විතර නම් මේක බලන්නේ මේ Tkinter series එකේ එක් වීඩියෝ එකක්. ඔයා මුලින් ඉඳන් වීඩියෝස් ටික බලාගෙන ඉන්න. එතකොට ඔයාට හොඳ අදහසක් ගන්න පුළුවන් මේ main code block වල මොනවද තේරුම ඇයි අපි මේවා පාවිච්චි කරන්නේ කියන එක මම මේවා detail පළවෙනි වීඩියෝස් වල explain කරලා තියෙන්නේ. එතකොට දැන් ඔන්න අපි අපේ window එක create කරගත්තා. දැන් මම හදන්නේ check box එකක් create කරගන්න. නැත්නම් check button එකක් create කරගන්න. මම මෙතනදී use කරනවා check button කියලා variable එකක්. ඒක මම කියනවා check button සමානයි මම මේක camel case පාවිච්චි කරන්නම්. check button සමානයි tk. අපිට check button එකක් කියලා තමයි තියෙන්නේ. check box කියන එක අපිට Tkinter වලදී තියෙන check button කියන නමෙන්. එතකොට මම මේක add කරගන්න අවශ්‍යයි window එකට. මගේ location එක මම define කරා. ඊට පස්සේ මම දෙන්න ඕන මොකක්ද අපි දෙන්න ඕන text එක කියන එක. ඉතින් අපි කියමු select නැත්නම් අපි කියමු agree with the conditions. agree with the condition. අපි සාමාන්‍ය condition වලට agree වෙන්න තමයි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ check box එකක්. එතකොට අපි අර කලින් වීඩියෝ එකේදී කතා කරා වගේම රේඩියෝ බටන් එකේදී අපි මේ check box එක select කරාද නැද්ද කියන එක maintain කරගන්න නම් අපිට අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා variable එකක්. එතකොට check box එකකදී අපි භාවිතා කරන්නේ boolean variable එකක්. එතකොට අපි දන්නවා check box එකේදී නම් එන්නේ true or false. එක්ක select කරා නැත්නම් නැහැ. එහෙනම් අපිට අවශ්‍ය වෙන්නේ boolean variable එකක්. එහෙනම් මම ගන්නවා var සමානයි tk. boolean var කියන යෙදුම. එතකොට මට මෙතනින් පුළුවන් create කරගන්න boolean variable එකක් මට create කරගන්න පුළුවන්. මම මේ boolean variable එක තමයි භාවිතය කරන්න යන්නේ checkbox එකේ variable එක විදිහට. එහෙනම් මම මෙතනදී define කරනවා මට අවශ්‍ය වන variable එක සමානයි වා කියලා. එතකොට ඇත්තටම මම මේ වා කියන variable එකේ තමයි boolean value එක maintain කරගන්නේ. එතකොට ඒකට අදාළ value එක විදිහට තමයි මෙතන variable එකට ඒක define කරන්නේ. එතකොට මම මේ checkbox එක select කරාට පස්සේ මේ වා කියන එක update වෙනවා true කියලා. checkbox එක unselect කරාට පස්සේ නැත්නම් අපි select කරේ නැත්නම් අපිට එනවා variable එකේ අගය false කියලා. ඔන්න ඕක තමයි අපි අතරම මේ var variable එකෙන් සිදු කරන්න හදන්නේ. එහෙනම් ඊට පස්සේ මට පුළුවන් මේ check button එක pack කරගන්න. අපි මේව දන්නවා මොකද්ද මේ pack කරන එකෙන් කරන්නේ. අපි අතරම add කරගන්න හදන්නේ අපේ main window එකට. ඊට පස්සේ අපි අපේ main window එක run කරන්න හදන්නේ. අපි ඒක main loop එකට දාන්න හදන්නේ. එතකොට අපි ඔන්න ඔය විදිහට code block එක ලියාගත්තා. අපි නිකන් run කරලා බලමු මේක. එතකොට ඔයාලට මෙන්න මේ වගේ output එක බලා ගන්න පුළුවන්. agree with the condition කියලා අපිට text එක තියෙනවා. අපි define කරපු text එක. ඊට මේක window එකට pack කරලා තියෙනවා. ඊට පස්සේ අපිට මේක මේ select කරගන්න පුළුවන්. දැන් අපිට හොයාගන්න වෙනවා මේක select කරාද නැද්ද. නැත්නම් මේ select කියන එකත් එක්ක අපිට යම්කිසි action එකක් perform කරන්න අවශ්‍යයි. එහෙනම් අපිට මොකද්ද කරන්න පුළුවන්? අපිට ලියන්න පුළුවන් function එකක්. දැන් අපි මේවා කලින් කතා කරා. එහෙනම් අපි බලමු print checkbox status කියලා අපි function එකක් ලියමු. අපිට අවශ්‍ය වෙන්නේ මේ function එකෙන් හොයාගන්න මේ checkbox එක select කළාද නැද්ද කියන එක. එතකොට අපිට ඒක ගන්න තියෙන හොඳම ක්‍රමය තමයි මේ var කියන value එකත් එක්ක. එහෙනම් මට කියන්න පුළුවන් අපි හිතමු status කියලා මම variable එකක් ගන්නවා. ඒ variable එකට මම define කරනවා මේ var කියන value එකේ output එක. ඇයි මේ var කියන value එක තමයි මම variable කියන එකට pass කරේ. එතකොට මේ var එකේ maintain වෙනවා මෙයා
සිලෙක්ට් වෙලාද නැද්ද සිලෙක්ට් වෙලා නම් true සිලෙක්ට් වෙලා නැත්නම් false කියන එක අපිට ගන්න පුළුවන් var.get කියන method එක පාවිච්චි කරලා. එහෙනම් අපි මෙහෙම පොඩි method එකක් ලියාගමු if status. එතකොට අපි දන්නවා status එක true නම් මම කියනවා print කියලා conditions අපි කියමු agreed with the condition agreed with the conditions. එහෙම නැත්නම් එහෙම නෙමෙයි නම් else ඒ කියන්නේ අපිට return වෙන false කියන අගය අපිට කියන්න වෙනවා print කරන්න you need to agree with conditions before you move ahead. අපි එහෙම දාමු. ඔයා අනිවාර්යෙන් agreement එක ක්ලික් කරන්න ඕන ඉදිරියට යන්න කලින් කියලා. ඔන්න ඔය වගේ අපි පොඩි කෝඩ් බ්ලොක් එකක් ලියාගත්තා. ඒතකොට ඔයාගේ අවශ්‍යතාවය අනුව මේක නිර්මාණය කරගන්න පුළුවන්. දැන් අපි මේක රන් කරොත් ඔයාලට පේනවා චෙක් බොක්ස් එක තාම මුකුත් නැහැ. අපි මේක සිලෙක්ට් කර ගමන් අපි සිලෙක්ට් කර ගමන් ෆන්ක්ෂන් එක කෝල් වෙන්න ඕන. දැන් හැබැයි ෆන්ක්ෂන් එක කෝල් වෙන්නේ නැහැ. හේතුවයි අපි ෆන්ක්ෂන් එක කෝල් වෙන්න නම් අපි කමාන්ඩ් එක ඩිෆයින් කරන්න ඕන. එහෙනම් අපි මෙතනදී කමාන්ඩ් එක ඩිෆයින් කරනවා කමාන්ඩ් සමානයි අපේ ෆන්ක්ෂන් එක print checkbox status. මේ ෆන්ක්ෂන් එක අපි කෝල් කරා. එහෙනම් අපි මේක රන් කරගමු දැන්. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේක සිලෙක්ට් කරාට පස්සේ අපිට එනවා output එක agree with the condition. අපි මේක untick කරොත් අපිට එනවා you need to agree with the condition before you move ahead. ඇයි මේක untick කරපු ගමන් මෙයාගේ condition එක වෙනවා false කියලා. var.get එකෙන් අපිට එන return වෙන්නේ false කියන අගය. එතකොට මේ condition එක false වෙනවා. මම ඕනනම් print කරලාත් පෙන්නන්නම් status එක. එතකොට ඔයාලට idea එකක් ගන්න පුළුවන් ඇත්තටම අපිට return වෙන අගය මොකක්ද කියන එක. මම status එක print කරන්නම්. මම මේක end කරලා මේක අපි rerun කරමු. එතකොට ඔයාලට මෙතන output එකේ බලා ගන්න පුළුවන් අපි මේක select කරනකොට අපිට return වෙනවා true කියන අගය. මේක untick කර ගමන් අපිට return වෙනවා false කියන අගයයි. මේකේ අපි මේකට bind කරලා තියෙන value එක වෙන්නේ var කියන variable එකේ. var කියන variable එක අපිට maintain කරනවා අපේ checkbox එකේ status එක. එයා select කළා නම් true කියලා untick කළා නම් false කියලා තමයි return වෙන්නේ. එතකොට ඔන්න ඔය ආකාරයට අපිට checkbox එකක් add කරගැනීමේ හැකියාව පවතිනවා අපේ Tkinter screen එකට. එතකොට ඔය වගේ විවිධ gadgets අපිට පාවිච්චි කරලා අපිට complete web interface එකක් නැත්නම් අපි කියන Tkinter interface එකක් නිර්මාණය කරගැනීමේ හැකියාව තියෙනවා. web interface වලට සමානවම Python වලට UI එකක් නිර්මාණය කරගැනීම සඳහා. එතකොට අපි මේ කතා කරේ කොහොමද checkbox එකක් add කරන්නේ. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා radio button ads කරගන්නේ කොහොමද කියලා. ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා ඉතාමත් වැදගත් topic එකක්. අපි කොහොමද file handling එකක් කරන්නේ නැත්නම් file එකක් read කරන්නේ කොහොමද. අපේ ෆයිල් ඩයලොග් එකක් අපි ඕපන් කරගන්නේ කොහොමද කියන එක අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. රැඳී සිටින්න අපිත් එක්ක subscribe කරන්න දේශාන් සුමනතිලක IT academy එකත් එක්ක. ඊළඟ වීඩියෝ එකේදී අපි හමු වෙමු Tkinter ඉතුරු episodes ටිකත් එක්ක.